සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝටම. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ Zoom study සඳහා හොඳ ස්මාර්ට්ෆෝන් එකක් තෝරගන්නේ කොහොමද? Zoom සඳහා ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න කලින් දැනුවත් වෙන්න ඕනේ කරුණු මොනවද කියලා. ඉතින් මේ දිනවල මේ COVID-19 වෛරසය නිසා බොහෝ පාසල් පවත්වන්නේ නැහැ. ඒ හේතුවෙන් ගොඩක් අයට සිදු වෙලා තියෙනවා මේ Zoom app එක මාර්ගයෙන් සහ WhatsApp මාර්ගයෙන් online class වලට සහභාගී වීමට. ඒ නිසා ගොඩක් අය මේ දිනවල උත්සාහ කරනවා මේ online class සඳහා හොඳ ෆෝන් එකක් මිලදී ගන්න. නමුත් ගොඩක් අයට ලොකු දැනුමක් නැහැ මේ Zoom WhatsApp භාවිතය සහ online class සඳහා මිලදී ගන්න ඕනේ කොයි වගේ ෆෝන් එකක්ද මොන price range එකේ තියෙන ස්මාර්ට්ෆෝන් එකක්ද මිලදී ගන්න ඕනේ කියලා. ඒ වගේම ගොඩක් අය මේ Zoom සඳහා ෆෝන් මිලදී ගන්න ගිහින් ගොඩක් අසරණ වෙනවා. මොකද වෙළඳ පොලේ තියෙන හැම ස්මාර්ට්ෆෝන් එකකින්ම අපිට සාර්ථකව Zoom app එක භාවිතා කිරීමේ හැකියාවක් නැහැ. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ගෙනාවේ Zoom app එක භාවිතා කරන්න මොන වගේ features තියෙන ස්මාර්ට්ෆෝන් එකක්ද මිලදී ගන්න ඕනේ. Zoom සඳහා ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න කලින් දැනුවත් වෙන්න ඕනේ කරුණු මොනවද කියලා. වීඩියෝ එකට යන්න කලින් පුංචි දෙයක් මතක් කරන්න තියෙනවා. මේ වීඩියෝ එකට පහලින් තියෙන රතු පාට subscribe button එක එකපාරක් click කරලා bell icon එක all දාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. ඔයා ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න කලින් දැනුවත් වෙන්න ඕනේ පළවෙනි දේ තමයි ඔයා මිලදී ගන්න ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එක. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම බලන්න ඔයා මිලදී ගන්න ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ size එක ගැන. බොහෝ දුරට ගොඩක් අයට සිදු වෙනවා මේ ඩිස්ප්ලේ එක දිහා බලාගෙන ඒකේ තියෙන notes homework ලියන්න කියවන්න වගේ දේවල් කරන්න. ඉතින් ඔයා ප්‍රමාණයෙන් අඩු ඩිස්ප්ලේ එකක් තියෙන ෆෝන් එකක් මිලදී ගන්නවා නම් ඔයාට ගොඩක් අපහසුතාවයට පත් වෙන්න වෙයි මේ දේවල් වලට මුහුණ දෙද්දී. ඒ නිසා නිතරම උත්සාහ කරන්න අඟල් 7-6 වගේ ඩිස්ප්ලේ එකක් තියෙන ෆෝන් එකක් මිලදී ගන්න. ඒ වගේම දෙවෙනි දේ තමයි ඔයා 4G ෆෝන් එකක් මිලදී ගන්න උත්සාහ කරන්න. මොකද බොහෝ දුරට මේ Zoom app එක නිර්මාණය කරලා තියෙන 4G connection එකක් යටතේ ක්‍රියා කරන ආකාරයට. ඉතින් ඔයා 4G ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගත්තොත් ඔයාට ගොඩක් සාර්ථකව Zoom app එක භාවිතා කරන්න පුළුවන් වෙයි කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නැති විදිහට. මොකද මේ වෙද්දී අපේ රටේ 4G connection එකක් යටතේවත් මේ Zoom app එක හරියට use කරගන්න බැරි තත්ත්වයක් තියෙනවා මේ service providerලාගේ දුර්වලතා නිසා. ඊළඟ දේ තමයි ඔයා මිලදී ගන්න ස්මාර්ට්ෆෝන් එකේ Android version එක. ඔයා ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න කලින් අනිවාර්යයෙන්ම බලන්න ෆෝන් එකේ Android version එක කීයද කියලා. Android version 4ට වඩා අඩු Android version තියෙන ස්මාර්ට්ෆෝන් මිලදී ගන්න එපා කොයි වෙලේවත්. මොකද ඒ වගේ ෆෝන් වලට මේ Zoom application එක support නැති වෙන්න පුළුවන්. support කළත් Zoom app එකේ යම් යම් features විශේෂාංග වැඩ කරන්නේ නැති තත්ත්වයක් උදා වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා නිතරම උත්සාහ කරන්න Android version 10 හරි ඊට වඩා වැඩි Android version එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න. ඉතින් ඒ නිසා නිතරම උත්සාහ කරන්න Android version 10 හරි ඊට වඩා වැඩි Android version එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න. ඒ වගේම Android version 4.4 වගේ තියෙන ස්මාර්ට්ෆෝන් කොයි වෙලේවත් තෝරගන්න එපා. මොකද ඒ වගේ ස්මාර්ට්ෆෝන් වලට මේ Zoom application එක install කරන්නවත් බැරි වෙන්න පුළුවන්. ඊළඟ දේ තමයි ඔයා මිලදී ගන්න ෆෝන් එකේ battery life එක. ඔයා ෆෝන් එකක් මිලදී ගන්නකොට අනිවාර්යයෙන්ම milliampere 5000කවත් battery capacity එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න උත්සාහ කරන්න. ඔයාට මේ battery capacity එක ගැන දැනුමක් නැත්නම් ඔයා මිලදී ගන්න ස්මාර්ට්ෆෝන් එකේ box එක ටිකක් check කරලා බලන්න. එතකොට ඔයාට මේ battery capacity එක ගැන දැනගන්න ලැබෙවි. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඔයා ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න shop එකේ ඉන්න කෙනෙක්ගෙන් මේ ගැන ටිකක් අහලා දැනගන්න. මොකද ඔයා මේ මිලදී ගන්න ස්මාර්ට්ෆෝන් එකේ බැටරි එක නිතර ලෝ වෙනවා නම් Zoom online meeting වලදී ඔයාට ගොඩක් අපහසුතාවයට පත් වෙන්න වෙයි. ඔයා මීට කලින් Zoom class වලට join වෙලා තියෙනවා නම් ඔයා දන්නවා ඇති ආම වශයෙන් Zoom meeting එකක් පැය එකමාරක්වත් පවතිනවා. ඔයා අනිවාර්යයෙන්ම හොඳ බැටරි කැපැසිටි එකක් තියෙන ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න ඒ නිසා. ඒ වගේම ඔයා නිතරම brand new ෆෝන් එකක් මිලදී ගන්න උත්සාහ කරන්න. මොකද ඔයා use කරපු ෆෝන් එකක් ගන්නවා නම් යම් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඔයා use කරපු ෆෝන් එකක් මිලදී ගද්දි බැටරි කැපැසිටි එක ගැන බලලා වැඩක් නැහැ. මොකද මේ ෆෝන් එක විකුණන කෙනා අතින් ඒ ෆෝන් එකේ IC වලට damage වෙලා නම් බැටරි එකට damage වෙලා නම් ඔයා මේ බැටරි කැපැසිටි එක check කරලා කිසිම වැඩක් වෙන්නේ නැහැ. ඔයා මේ ෆෝන් එක විකුණන කෙනාගෙන් අහලා බලන්න මේ ෆෝන් එක full charge කළාම කොච්චර කාලයක් use කරන්න පුළුවන්ද කියලා. ආම වශයෙන් පැය 6-7ක්වත් බැරි නම් ෆෝන් එක මිලදී ගන්න එපා. ඊට අමතරව ඔයා Zoom සඳහා use කරපු ෆෝන් එකක් මිලදී ගන්න යනවා නම් ඔයා අනිවාර්යයෙන් මේ ෆෝන් එකේ පොඩි ඔඩියෝ එකක් record කරලා බලන්න mic එක හොඳට වැඩ කරනවද කියලා. ඊට අමතරව ස්පීකර් වලින් පැහැදිලි sound එකක් ලැබෙනවද කියලා බලන්න check කරලා ringtone එකක් හරි play කරලා. මොකද online class වලදී අපිට මේ features තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. ඒ වගේම ෆෝන් එක use කරද්දී විනාඩි 3-4න් heat වෙනවද කියලා අනිවාර්යයෙන් මේ ෆෝන් එක ටිකක් use කරලා බලන්න. මොකද අපිට මේ ෆෝන් එකක් online class සඳහා සාමාන්‍යයෙන් පැයක් හෝ ඊට වඩා වැඩි කාලයක් භාවිතා කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයා මිලදී ගන්න use කරපු ෆෝන් එකක් නම් ඒක විනාඩි 3-4න් රත් වෙනවා නම් කවදාවත් ඒ ෆෝන් එක මිලදී ගන්න යන්න එපා. මොකද ඒ වගේ ෆෝන් එකක් මිලදී ගත්තොත් වැඩි කල Zoom online class සඳහා භාවිතා කරන්න බැරි වෙයි. ඉතින් මම දන්න කීප දෙනෙකුත් ඉන්නවා මේ විදිහට ෆෝන් එක රත් වෙනකන් Zoom භාවිතා කරලා ෆෝන් එක අන්තිමේදී damage වෙලා on කරන්න බැරි තත්ත්වයට ආපු. ඉතින් මේ වගේ ප්‍රශ්න තිබුණොත් කොයි වෙලේවත් ඒ ෆෝන් එක මිලදී ගන්න එපා. ඒ නිසා ඊළඟ දේ තමයි ඔයා මිලදී ගන්න යන ස්මාර්ට්ෆෝන් එක රිලීස් වුණ වර්ෂය ගැන ටිකක් හොයලා බලන්න.
ඒ ෆෝන් එක රිලීස් වුණ වර්ෂය 2018ට වඩා 15 වර්ෂයක් නම් ඒ ෆෝන් එක කොයි වෙලේවත් මිලදී ගන්න යන්න එපා. ඔයාලට මේ රිලීස් වුණ දිනය දැනගන්න පුළුවන් ෆෝන් ෂොප් එකේ ඉන්න කෙනාගෙන් අහලා හරි. එහෙම නැත්නම් බොහෝ දුරට ඔයා බයි කරන්න යන ෆෝන් බොක්ස් එකේ මේ දිනය බලා ගන්න ලැබේවි ඔයාට. ඒ වගේම තමයි ඔයා මේ රිලීස් ඩේට් එක බලන්න ඕනේ. බොහෝ දුරට ඔයා යූස් කරපු ෆෝන් එකක් මිලදී ගන්නව නම් විතරයි. ඊළඟ දේ තමයි 512 වගේ පුංචි RAM තියෙන ස්මාර්ට්ෆෝන් මිලදී ගන්න එපා කොයි වෙලේවත්. ගොඩක් අය කරන වරදක් තමයි ඒක. මොකද 512 වගේ RAM තියෙන ෆෝන් එකක් මේ වෙද්දී රුපියල් 9000ට 8000ට වගේ ෂොප් වල විකුණන්න තියෙනවා. ඉතින් ගොඩක් අය ඒ වගේ ෆෝන් අරගෙන රැවටිලා අසරණ වෙනවා. ඉතින් ඒ වගේ ෆෝන් වලට Zoom app එක තියා WhatsApp app එකවත් සමහර වෙලාවට ඉන්ස්ටෝල් කරගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම ඔයා 2GB RAM එකක්වත් තියෙන ෆෝන් එකක් මිලදී ගන්න උත්සාහ කරන්න නිතරම. ඉතින් ඔයා brand new ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගද්දී වශයෙන් මිල රුපියල් 13000ට වඩා වැඩි ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න උත්සාහ කරන්න. මොකද මේ Zoom online study සඳහා ඊට වඩා මිල අඩු price range වල තියෙන ස්මාර්ට්ෆෝන් ඒ තරම් හොඳ ස්මාර්ට්ෆෝන් නෙවෙයි. ඉතින් price එක එහෙම නැත්නම් මිල අඩු වෙන්න ෆෝන් එකේ තියෙන performance අඩු වෙනවා. ඒ කියන්නේ හොඳ application run කිරීමේ හැකියාවක් නැහැ. ඒ වගේ ඉතා මිල අඩු ස්මාර්ට්ෆෝන් එකක් ඔයා මිලදී ගත්තොත් ඒ නිසා ආම වශයෙන් මේ Zoom study සඳහා රුපියල් 13000ට ඉහළ price range එකේ තියෙන ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න try කරන්න කියලා තමයි මම රෙකමන්ඩ් කරන්නේ. ඉතින් ඒ වගේම තමයි ඔයා කොයි වෙලේවත් මේ Zoom study සඳහා ඔයාගේ අතේ සල්ලිත් නැත්නම් 35000 40000 වගේ price range වල තියෙන ස්මාර්ට්ෆෝන් මිලදී ගන්න ඕන වෙන්නේ නැහැ. මොකද මේ වෙද්දී රුපියල් 15000 ඉඳලා 30000ට යනකම් ඉතාම සුදුසු ෆෝන් තියෙනවා මේ Zoom සඳහා මිලදී ගන්න පුළුවන්. ඒ අතරින් මම ඔයාලට රුපියල් 30000ට අඩුවෙන් ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් කීපයක් කියන්නම්. පළවෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි මේ Samsung Galaxy M02 කියන ස්මාර්ට්ෆෝන් එක. මේ ස්මාර්ට්ෆෝන් එකේ මිල ගැන කතා කරනවා නම් මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාලට මිලදී ගන්න පුළුවන් රුපියල් 22000ක් වගේ මුදලකට. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ සයිස් එක වෙන්නේ අඟල් 6.5ක්. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ සයිස් එක වෙන්නේ අඟල් 6.5ක්. මේන් කැමරා එක 13 මෙගාපික්සල් කැමරාවක් සහ සෙල්ෆි කැමරා එක බලා ගන්න ලැබෙන්නේ 5 මෙගාපික්සල් කැමරාවක් විදිහට. ඊළඟ ස්මාර්ට්ෆෝන් එක තමයි මේ Redmi 9A කියන ස්මාර්ට්ෆෝන් එක. මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ සයිස් එක වෙන්නේ අඟල් 6.53ක්. මේන් කැමරා එක 13 මෙගාපික්සල් කැමරාවක් සහ සෙල්ෆි කැමරා එක බලා ගන්න ලැබෙන්නේ 5 මෙගාපික්සල් කැමරාවක් විදිහට. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාලට රුපියල් 17000ක් වගේ මිලකට ගන්න පුළුවන්. ඊළඟ ස්මාර්ට්ෆෝන් එක තමයි මේ Redmi 9A කියන ස්මාර්ට්ෆෝන් එක. මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාලට මිලදී ගන්න පුළුවන් රුපියල් 21000ක් වගේ මුදලකට. මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ සයිස් එක වෙන්නේ අඟල් 6.22ක්. මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා ගැන කතා කරනවා නම් මේන් කැමරා එක විදිහට අපිට ලැබෙන්නේ 12 මෙගාපික්සල් කැමරා එකක් සහ සෙල්ෆි කැමරා එක විදිහට ලැබෙන්නේ 8 මෙගාපික්සල් කැමරා එකක්. ඊළඟ ස්මාර්ට්ෆෝන් එක තමයි මේ Huawei Y5P කියන ස්මාර්ට්ෆෝන් එක. මේ ස්මාර්ට්ෆෝන් එක වලට මිලදී ගන්න පුළුවන් රුපියල් 19000ක් වගේ මිලකට. මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ සයිස් එක වෙන්නේ අඟල් 5.45. කැමරාස් ගැන කතා කරනවා නම් මේන් කැමරා එක විදිහට අපිට ලැබෙන්නේ 8 මෙගාපික්සල් කැමරා එකක් සහ සෙල්ෆි කැමරා එක විදිහට අපිට ලැබෙන්නේ 5 මෙගාපික්සල් කැමරා එකක්. ඊළඟ ස්මාර්ට්ෆෝන් එක තමයි මේ Realme C20 කියන ස්මාර්ට්ෆෝන් එක. මේ ස්මාර්ට්ෆෝන් එක ඔයාලට මිලදී ගන්න පුළුවන් රුපියල් 19000ක් වගේ මිලකට. මේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන කතා කරනවා නම් මේන් කැමරා එක විදිහට අපිට ලැබෙන්නේ 8 මෙගාපික්සල් කැමරා එකක් සහ සෙල්ෆි කැමරා එක විදිහට අපිට ලැබෙන්නේ 5 මෙගාපික්සල් කැමරා එකක්. ඉතින් මෙන්න මේ ටික තමයි ප්‍රධාන වශයෙන්ම කියන්න තියෙන්නේ Zoom සඳහා ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න කලින් සැලකිලිමත් වෙන්න ඕන දේවල් ගැන. ඉතින් මං කිව්ව දේවල් මතක තියාගෙන ඔයා ස්මාර්ට්ෆෝන් එකක් buy කළොත් හොඳ ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න පුළුවන් ඔයාට අඩු මුදලකට. ඒ වගේම මේ වීඩියෝ එකට පහලින් තියෙන රතු පාට subscribe button එක එකපාරක් click කරලා bell icon එක all දාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. ඒ වගේම අද අපි කතා කරපු දේවල් වලට අමතරව මේ ගැන ඔයාට අහන්න මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ එක ඔයාට වැදගත් වුණා කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම මේ ගැන නොදන්න අයටත් දැනගන්න WhatsApp වල Facebook වල share කරන්න. එහෙමනම් මම මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි.